අද වීඩියෝ එකෙන් මම ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මම කියලා පුද්ගලයෙක් හෝ සත්වෙක් ඉන්නවද? එහෙම ඉන්නවා නම් මිනිස්සෙන් විදිහට අපේ මේ ජීවිතේ ප්‍රයිමරි පර්පස් එක මොකක්ද කියන එක ගැන. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් මම පුංචි කරුණු තුනක් ගැන සඳහන් කරන්න ඕන. පළවෙනි කාරණාව තමයි මම විශ්වාස කරනවා හැමෝටම වගේ ජීවිතේ දුක කියන එක දැනෙලා තියෙනවායි කියන එක. දෙවෙනි කාරණාව තමයි හැමෝම වගේ විශ්වාස කරනවා අපිට මරණය කියන එකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා කියන එක. තුන්වෙනි කාරණාව තමයි මම විශ්වාස කරනවා ගොඩක් දෙනෙක්ට අවබෝධයක් එහෙම නැත්නම් විශ්වාසයක් තියෙනවායි කියලා අපේ මරණින් පස්සේ නැවත ඉපදීමක් සිද්ධ වෙනවායි කියන එක. ඉතින් අපි මුලින්ම බලමු මම කියලා පුද්ගලයෙක් හෝ සත්වයෙක් ඉන්නවාද කියන එක. අපි ගොඩක් ඩීප් ගැඹුරට කතා කරන්නේ නැතුව සරලව මේ ගැන අවධානය යොමු කරමු. මම කලින් වීඩියෝ එකේදී ඔයාලට කිව්වා ස්වයං ගවේෂණයක් කරලා බලන්න කියලා. ඇත්තටම මම කියලා පුද්ගලයෙක් හෝ සත්වයෙක් ඉන්නවාද කියන එක. එහෙම ඉන්නවනම් ඔයාලා කොහොමද ඒ කෙනාව ඒක දකින්න එක හඳුන්වන්නේ කොයි විදිහටද කියන එක. ඉතින් මට විශ්වාසයක් තියෙනවා ගොඩක් දෙනෙක් මේ මම කියන කෙනාව හඳුනගන්න ඇති මේ සිත සහ කයේ එකතුවක් විදිහට. ඉතින් අපි මුලින්ම මේක මේ සිත සහ කය කියන එක කොටස් වලට වෙන් කරලා බලමු. අපි සිත කියන එක පැත්තකින් තිබ්බොත් අපිට කය කියන එක නැවත විවිධ ආකාර වලට කොටස් කරලා බලන්න පුළුවන්. ඉතින් පළවෙනි ආකාරය විදිහට අපිට කය කියන එක ආයතන පහක් විදිහට දකින්න පුළුවන්. ඒ කියන්නේ ඇස, කන, නාසය, දිව, ශරීරය විදිහට. ඉතින් මෙන්න මේ පංචේන්ද්‍රයන්ගේ එකතුව තමයි අපි කය විදිහට දකින්නේ. දෙවෙනි ආකාරයේ විදිහට ගත්තොත් අපිට මේක ශක්තියින් එහෙම නැත්නම් ධාතුන් විදිහට ධාතුන්ගේ එකතුවක් විදිහට දකින්න පුළුවන්. කියන්නේ පඨවි, ආපෝ, තේජෝ, වායෝ කියන මේ සතර මහා ධාතු වලින් සකස් වෙච්ච දෙයක් විදිහට මේ කය දකින්න පුළුවන්. තුන්වෙනි ආකාරය තමයි කුණුප කොටස් විදිහට. ඒ කියන්නේ මේ කය සකස් වෙලා තියෙන්නේ ඇට, මස්, ලේ, සම මෙන්න මේ වගේ නොයෙකුත් දේවල් වලින් තමයි මේ කය කියන එක සකස් වෙලා තියෙන්නේ. මෙන්න මේ දේවල් වල එකතුවක් තමයි අපි කය විදිහට දකින්නේ. එතකොට හතරවෙනි ආකාරය තමයි අපිට මේ කය කියන එක දකින්න පුළුවන් විවිධ ඉරියව් පවත්වන කයක් විදිහට. ඒ කියන්නේ මේ කය හැම වෙලෙම යම්කිසි ඉරියව්වකින් තමයි පවතින්නේ. ඉතින් මේ කය කියන එක අන්න ඒ වගේ ඉරියව් පවත්වන කයක් විදිහට අපිට හඳුනා ගන්න පුළුවන්. අන්තිම එක තමයි මරණය විදිහට. ඒ කියන්නේ මරණයේදී මේ කය පසට එකතු වීමක් එවන් නැත්නම් පස් බවට පත්වීමක් තමයි සිද්ධ වෙන්නේ. මෙන්න මේ විදිහට අපි එක එක ආකාරවලට කොටස් කරලා දැකපු කයට විඥාණය එහෙම නැත්නම් සිත එකතු වුනහම තමයි යන්ත්‍රයක් පණ ගැන්වෙනවා වගේ මෙතන යම්කිසි ක්‍රියාදාමයක් සිද්ධ වෙන්නේ. ඉතින් මේ යන්ත්‍රයේ ඉන්ධන විදිහට වැඩ කරන්නේ ප්‍රාණ ශක්තිය. ඉතින් මේ ඇස, කන, නාසය, දිව, ශරීරය විදිහට මේ සකස් වෙච්ච කයට විඥානය එකතු වුනහම මෙන්න මේ එකතුව තමයි අපි සරලව මම විදිහට හඳුනා ගන්නෙ. ඉතින් මෙතනදී විඥානයේ විසින් ඇස හරහා රූප බලනවා. එතකොට විඥානයේ විසින් කන හරහා ශබ්ද අසනවා. එතකොට විඥානයේ විසින් නාසය හරහා ගඳ සුවඳ විඳිනවා. විඥානයේ විසින් දිව හරහා රස බලනවා. විඥානයේ විසින් ශරීරය හරහා ස්පර්ශය ලබනවා. ඉතින් මෙතෙන්දි සරලවම සිද්ධ වෙන්නේ විඥානයේ මේ පංචේන්ද්‍රිය හරහා කම්සැප විඳීමක්. ඉතින් මේ විඥානය සහ මෙන්න මේ පංචේන්ද්‍රයන්ගේ එකතුව තමයි අපි මම කියලා අල්ලගෙන තියෙන්නේ. හැබැයි මරණයේදී මොකද සිද්ධ වෙන්නේ? මරණයේදී මේ පංචේන්ද්‍රයන්ට සම්බන්ධ වෙලා තියෙන මෙන්න මේ විඥානය මේ කයෙන් වෙන් වෙනවා. ඔයාලා ඩෙඩ් බොඩි එකක් ඉමේජින් කරලා බලන්න. මේ ඩෙඩ් බොඩි එකේ අපි මේ කිව්ව පංචේන්ද්‍රිය ඒ විදිහටම තියෙනවා. ඒ කියන්නේ ඇස, කන, නාසය, දිව, ශරීරය කියන ඉන්ද්‍රියන් පහ තියෙනවා. හැබැයි ඒ ඩෙඩ් බොඩි එකට රූප පේනවද? ශබ්ද ඇසෙනවද? එතකොට රස කියන එක දැනෙනවද? ගඳ සුවඳ දැනෙනවද? ස්පර්ශයන් දැනෙනවද? ඩෙඩ් බොඩි එකේ පංචේන්ද්‍රිය තිබුණත් මෙන්න මේ දේවල් ඩෙඩ් බොඩි වලට දැනෙන්නේ නැහැ. එතකොට අපිට මේ කය මම කියලා අල්ලගන්න පුළුවන්ද? බැහැ.
මොකද මේ කය නිතරම වෙනස් වෙනවා. ඒ කියන්නේ අපි ඉපදුණු දවසේ ඉඳලා මැරෙන මොහොත දක්වා මේ කය ක්‍රමක්‍රමයෙන් වෙනස් වෙනවා. වෙනස් වෙලා අන්තිමට නැතිලා යනවා. ඒ කියන්නේ මරණයටපත් වෙලා පසට එකතු වෙනවා. එතකොට මේ රූප සටහනට අනුව අපිට කය කියන එක විතරක් මම කියලා අල්ල ගන්නත් බෑ. සිත කියන එක විතරක් මම කියලා අල්ල ගන්නත් බෑ. එතකොට අපි පොදුවේ මේ දෙකේ එකතුව තමයි මම කියලා හඳුනගෙන තියෙන්නේ. හැබැයි මේ විශ්වයේ සත්‍ය කියලා දෙයක් තියෙනවා. ඒකට අනුව ඇතිවන සියලු දේ නැති වෙනවා. ඒ කියන්නේ යම් කිසි දෙයක් ඇති වෙනවද ඒක පවතිනවා නැති වෙනවා. ඉතින් මේ කය උනත් අපි ඉපදුණු දවසේ ඉඳලා විවිධාකාර වෙනස්කම් වලට ලක් වෙනවා. මේ කය ලෙඩ වෙනවා, මහලු වෙනවා, වැහැරෙනවා. ඊට පස්සේ අන්තිමට පසට එකතු වෙනවා. ඉතින් කය උනත් අවසානයේ නැති වෙනවා. සිතට එන සිතවිලි උනත් ඒ වගේම. ඒ කියන්නේ සිතවිලි ඇති වෙනවත් එක්කම නැති වෙනවා. සරලවම හිතා ගන්න බැරි තරම් වේගයකින් මේ දේවල් නැති වෙනවා. මම මේ කතා කරන වචන උනත් ඒ මොහොතේම නැති වෙනවා. මේ මොහොත උනත් මේ මොහොතේම නැති වෙනවා. අතීතයට එකතු වෙනවා. ඉතින් විශ්වයේ තියෙන මේ සත්‍යයට අනුව පවතින සියලු දේම නැති වෙනවා. මෙන්න මේ දිහා හොඳට බලන්න. මේක තමයි අපේ ඇත්තම ස්වභාවය. සරලවම කිව්වොත් බුදුරජාණන් වහන්සේ නිවන විදිහට හඳුන්වන්නේ මෙන්න මේ ස්වභාවය. විශ්වීය වශයෙන් අපි සියලු දෙනාම එකයි විදිහට සලකන්නේ මෙන්න මේ නිසා. මේ නිසා තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කළේ හැමෝටම මෛත්‍රිය කරන්න කියන එක. හැබැයි අපි මේ කය සහ විඥාණය එහෙම නැත්නම් මනස මම විදිහට අල්ලගන්න තාක්කල් මෙතන සත්‍යයක් ඉන්නවා. සත්‍යයක් ඉන්න නිසාම අපිට දුක් විඳින්න සිද්ධ වෙනවා. ඒ වගේම තමයි කර්ම සකස් කරගනිමින් නැවත නැවත උපත ලබන්නත් සිද්ධ වෙනවා. මොකද මේ විඥාණය මේ පංචේන්ද්‍රිය හරහා කම්සප විඳිමින් කර්ම සකස් කිරීම හේතුවෙන් මේ විඥාණයට අදාළ කර්මවල රෙකෝඩ් එකක් විශ්වයේ තියෙනවා. ඉතින් අවසාන විඥානය කියන්නේ අපි මරණයටපත් වෙන මොහොතේ විඥානයේ ඇතිවන අවසාන චුති සිත අනුව අපේ ඊළඟ උප්පත්තිය සිද්ධ වෙනවා. ඉතින් මේ විදිහට නැවත නැවත උපත ලබන්න සිද්ධ වෙනවා. මේක තමයි එතකොට සසර ගමන කියලා කියන්නේ. හැබැයි මේ ගමනේ කොතනකදී හරි අපි මේ මම කියලා ගහගෙන තියෙන ගැටේ ලිහා ගන්න ඕනේ. ලිහා ගන්න නම් බුදුරජාණන් වහන්සේගේ ධර්මය අහන්න පුළුවන් කාලයක මනුෂ්‍ය ආත්මයක් ලබන්න ඕනේ. හැබැයි මනුෂ්‍ය ආත්මයක් ලබන එක කොච්චර දුර්ලභ අවස්ථාවක්ද කිව්වොත් කන කැස් බෑවා වියසිඳුරෙන් අහස බලනවා වගේ කියලා කියනවා. මේ උපමාව ගැන පොඩ්ඩක් හොයලා බලන්න. මනුෂ්‍ය ආත්මයක් ලබන එකත් ඒ තරම්ම අසීරුයි. ඉතින් අපිට මේ මනුෂ්‍ය ආත්මය ලැබිලා තියෙනවා. ඒ නිසාම තමයි මේ මනුෂ්‍ය ආත්මය ඒ තරම්ම වටින්නේ. ඉතින් අපිට මේ වටින මනුෂ්‍ය ආත්මයත් හම්බ වෙලා තියෙනවා. බුදුරජාණන් වහන්සේගේ ධර්මයක් අහන්න ලැබෙනවා. ඉතින් අපි මොකක්ද කරන්න ඕනේ? ඉතින් අපි මේ මම කියලා ගහගෙන තියෙන ගැටේ ලිහා ගන්න ඕනේ. මම කියලා අල්ලගෙන තියෙන දෙයින් මිදෙන්න ඕනේ. සරල වශයෙන්ම කිව්වොත් මේ මම කියලා කියන කෙනාව නිරෝධ කරන්න ඕනේ. මෙන්න මේක තමයි මිනිස්සු විදිහට අපේ ප්‍රයිමරි පර්පස් එක. එහෙම නැත්නම් අපිට මේ හම්බ වෙච්ච ජීවිතේ ප්‍රධානම අරමුණ. හැබැයි මෙච්චර කාලයක් ඔයාලගේ ජීවිතේ ප්‍රයිමරි පර්පස් එක විදිහට සැලකුවේ මොකක්ද? මිනිස්සු විදිහට අපිට වැරදුනේ අන්න එතන. ඒ ඔයා හිතපු හැමදේම මේ ජීවිතේ පැවැත්ම වෙනුවෙන් වෙන සෙකන්ඩරි පර්පස් ඒවා විතරයි. මෙන්න මේ දේවල් ප්‍රයිමරි පර්පස් එක කරගන්න ගිය නිසා තමයි අපි ගොඩක් දෙනෙක් මේ ජීවිතේ විඳවන්නේ. එහෙම නැත්නම් දුක් විඳින්නේ, මානසිකව වැටෙන්නේ. සරලවම ජීවිතේ උනත් නැති කරගන්නේ. ඉතින් මං හිතනවා අද ඔයගොල්ලෝ දැනුවත් වෙන්නේ නැති කියලා. ඇත්තටම මම කියලා හඳුන්වන්න පුළුවන් පුද්ගලයෙක් සත්‍යයක් ඉන්නවද? ඉන්නවා නම් මේ ජීවිතේ අපිට තියෙන ප්‍රයිමරි පර්පස් එක මේ ජීවිතේ ප්‍රධාන අරමුණ මොකක්ද කියන එක ගැන ඔයගොල්ලෝ දැනුවත් වෙන්නේ නැති කියලා. ඉතින් මේ සම්බන්ධයෙන් ඔයාලට ගැටලු තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. මගේ ආධ්‍යාත්මික ගමනේදී අනික් අයටත් උදව් කරන්න ඕනේ කියලා ඇතිවෙච්ච සිතුවිල්ලක් නිසා තමයි මම මේ channel එක පටන් ගත්තේ. ඉතින් මේ channel එක ඔයාලට වැදගත් වෙයි කියලා හිතනවා නම්
ඔයාලා මේ වීඩියෝ එකත් like කරන්න, share කරන්න, channel එක subscribe කරලා තියාගන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් මම ඔයාලට අරන් ඉන්න බලාපොරොත්තු වෙන්නේ පුංචි meditation එකක්, භාවනාවක්. ඒක මේ අද කතා කරපු දේවල් හා සම්බන්ධ දෙයක්. මේ භාවනාව තුළින් ඔයාලට අද කතා කරපු දේවල් experience කරන්න පුළුවන්. ඒ experience එක තුළින් මේ දේ ගැන ඔයාලට දැනුවත් වෙන්න පුළුවන්. මේ භාවනාව තුළින් මේ අපේ සිත සහ කය කියන එක වෙන විදිහට දැකලා මේ කය නොදැනී යාමක් මෙන්න මේ වගේ අත්දැකීමක් ලබන්න පුළුවන්. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් මම අන්නේ සරල භාවනාව අරගෙන එනවා.